මේ සෙටින්ග්ස් චෙක් කරගත්තේ නැත්නම් ඔයාගේ Gmail එකත් අනතුරේ. ලයික් එකක් දාගෙන ෂෙයා පාරකුත් දාගෙනම අපි බලමු ඒ මොනාද කියලා. ඔයාගේ Gmail එකේ ඔයා ලොග් වෙලා තියෙන ඩිවයිස් ලිස්ට් එක ඔයා බැලුවද? එහෙනම් දැන්ම චෙක් කරගන්න. මේක කරන්නේ ඔයා ඔයාගේ ඩිවයිස් එකේ සෙටින්ග්ස් වලට ගිහින් එතන තියෙන ඇකවුන්ට් කියන එකෙන් ඔයාගේ Gmail එකට යන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ Gmail එක ක්ලික් කරාම Manage your Gmail කියලා ඔප්ෂන් එකක්. ඔයා ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයා Security and Sign in කියන ඔප්ෂන් එක ටච් කරන්න. ඊට පස්සේ පහළට ස්ක්‍රෝල් කරද්දි ඔයාට බලා ගන්න පුළුවන් Manage your devices කියලා ඔප්ෂන් එකක්. අන්න ඒකට යන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ Gmail එක ලොග් වෙලා තියෙන ඩිවයිස් ලිස්ට් එක පෙන්නනවා. ඔයාගේ Gmail එකට අනවසරින් කවුරු හරි ලොග් වෙලා ඉන්නවා නම් ඒකත් මෙතන පෙන්නනවා. ඒ නිසා මෙතන ඔයා නොදන්න හෝ ඔයාගේ නොවන ඩිවයිසස් තියෙනවා නම් මෙතනින් සයින් අවුට් කරලා දාන්න. ඉතින් ඔයත් මේ ක්‍රමය try කරලා ඔයාගේ Gmail එක සිකියර් කරගන්න. එහෙනම් තවත් මේ වගේ ටෙක් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුවෙන් ගිහින් එන්නම්. මතක ඇතුව පේජ් එක ෆලෝ කරන් යන්න..